අපේ සමුවොත් කලන. ඔක්කොම ඉතින් නංගිලා මල්ලිලා තමයි. හේතුව වෙන්නේ ඇත්තටම කිව්වොත් මට වයස දැන් 23ක් වෙනවා. මට 7 වසරේ විතර ඉස්කෝලේ යන්න පුළුවන් වුණේ. කාලයක් ඉඳලා මට වයස 15ක් 16ක් වගේ වෙද්දි මට ඕ ලෙවල් කරන්න හිතුණා. කොහොම හරි ගිය අවුරුද්ද, ඒ කියන්නේ මේ ගිය අවුරුද්ද පෙබරවාරි තමයි මට හිතුණා නිකමට ඕ ලෙවල් කරලා දාන්න. හේතුව අපේ නංගි මට වඩා අවුරුදු 6 බාර එයා මේ පාර ඕ ලෙවල් ලිව්වේ. එයත් එක්කම ඕ ලෙවල් කරලා දැම්ම නම් හොඳයි කියලා හිතුණා. ඔන්ලයින් පන්ති තුන තමයි හොයාගත්තේ. ඒකත් මම හොයාගත්ත, මට කවුරුත් එහෙම හොයලා දෙන්න හිටියේ නෑ. ඔක්කොම YouTube එකෙන් බැලුවා. ඊට පස්සේ කොහොම හරි කාලයක් යද්දී විද්‍යාව හොයාගන්න බැරුණා හරි ගමන් සර් කෙනෙක්. ඊට පස්සේ YouTube එක බලලා තමයි සර්ගේ වීඩියෝ හම්බුනේ. මොකද කිසිම දැනුමක් තිබ්බේ නෑ. ඇත්තටම කිව්වොත් ගානක් බෙදා ගන්නවත් මට සාමාන්‍ය නිකන් ඉලක්කම් දෙකක්වත් බෙදා ගන්න බැරි තත්ත්වයක තමයි මං හිටියේ. කිසි අඩුම වැඩ කරා පැය 11කට වැඩි දවසකට හැම වෙලේම වැඩ තමයි කරේ. ගෙදර කට්ටිය, ගෙදර අම්මලා තාත්තලා කොහොම හරි එයාලා කිසිම බාධාවක් කරේ නෑ. එයාලා කිව්වා ඉගෙන ගන්න කියලා. ඒ වගේම කියන්න ඕන ෆ්‍රී කාඩ් එකක් දුන්නා මට හැම විෂයකටම. ඒක ලොකු උදව්වක් වුණා. ඒ දේවල් වලින් තමයි මං ඉගෙන ගත්තේ. ඇත්තටම මං සර්ලාට සාධාරණයක් කරා කියලා හිතනවා. මගේ ඒකත් දාලා සයන්ස් වලට. ඇත්තට ඔක්කොටම මැත්ස් වලටත් ඒකක් තියෙනවා. B එක තියෙන ඉංග්‍රීසි වලට, S එක තියෙන චිත්‍ර වලට. හේතුව චිත්‍ර ඔන්ලයින් ක්ලාස් එකක් හොයාගන්න බැරි වුණා. අනිත් ටික ඔක්කොටම ඒ තියෙනවා. ඇත්තටම සර්ලාට පින්, ගොඩක් පින් ඇත්තටම ඒ කරපු දේට. මං වගේ ගොඩක් කට්ටිය තව ඉස්සරහට එයි කියලා මං හිතනවා. හැම කෙනාටම කියන්නේ ඉතින් සීකේ සර් විද්‍යාව නම් සීකේ සර් තමයි කියලා. ඇත්තටම ස්තුතියි සර්, ඔක්කොටම ස්තුතියි කියලා කියනවා..